හායි ගයිස්, අපි යන්න යන්නේ මං අඳුරන යාළුවෙක්ගේ මාළු ටිකක් ඉන්නවා, මොන්ස්ටර් මාළු ටිකක්. ඒ ටික බලන්න යන්නේ. බලමු අපි කොහොමද යන්නේ කියලා. මං යන ගමන් ඉන්නේ එයාලා ගේ තාම මේ. කොහොමද ඉතින්? මොකද ඉතින් අද වීඩියෝ එක මොනවද කරන්න යන්නේ? මොන්ස්ටර් මාළු ගැන ටිකක් කතා කරන්න. ඔය ඉන්නේ මල්ලි ගිහිල්ලා බලන්න. ඔය ඉන්නේ බලන්න ඔය කට්ටිය පෙන්නන්න මොන්ස්ටර් මාළු ටික. මේ ඉන්නේ මෙයාගේ අපිට ජාති කියන්නකෝ මේ කොපර් කට්ටිය. ඔස්කා කෙනෙක් ඉන්නවා, රෙඩ් බොඩි ඔස්කා කෙනෙක් ඉන්නවා, වයිල්ඩ් ඔස්කා, ටයිගර් ඔස්කා. මෙයා මේ රෙඩ් ටේල් කෙනෙක්. රෙඩ් ටේල් කැට්ෆිෂ්. ඔව්, රෙඩ් ටේල් කැට්ෆිෂ්. එයා පාකු. පාකු. තව මොනවද ඔයා ගාව ඉන්න මාළු? මෙච්චර තමා අපේ එහා ගෙදර ඉන්නවා. ඒ කියන්නේ අපේ ගෙදරක් ඒක. ඒ කියන්නේ මේ මෙහෙ ඉන්නවා ඇලිගේටර් ගා කෙනෙක් ඉන්නවා. තව තියෙනවා මේක තමයි ප්ලාන්ට් ටැංක්. ඔයාගේ? ඔව්, මේක මගේ ප්ලාන්ට් ටැංක් එක. කො ලස්සන. ෆිල්ටරේෂන් තියෙනවා. ෆිල්ටරේෂන් හොඳටම ගහලා තියෙන්නේ. තාම මේක අලුත් වැඩි හරියක් කරන්න ඕන, මාළු දාන්න ඕන නියොන් ටෙට්‍රා. ඉතලා මේක තමයි අපි දැන් ඉන්න කෑම මෙයාට දාන වීඩියෝ එක කරමු. මොන හොඳ ඇක්ටිව් මාළු වගයක් ඉන්නේ මෙයා ගාව. ඔව්, ඇක්ටිව් මාළු වගයක් ඉන්නවා. පුදුම බඩගින්න ඉඳලා තියෙන්නේ. බඩගින්න හොඳට ඉඳලා තියෙන්නේ. මේ තමයි අයිතිකාරයා එයාලගේ. මේ එයාගේ යාළුවෙක්. මේ යට ටැංකියේ ඉන්න ලෙමන් ඔස්කා කෙනෙක්, එයාගේ ටිකක් වරල් කැඩිලා තියෙන්නේ. එයා ඩැමේජ් ඔස්කා. එයා ඩැමේජ් වෙලා තියෙන්නේ. අපි ඔයාලට වීඩියෝ එකක් කරන්න තව අර ඇලිගේටර් ගාගේ අනිත් එපිසෝඩ් එකෙන් බලන්න. මේ තියෙන බේත් වර්ග ටිකනේ. ඔව්. එහෙනම් දැක්කනේ අපි කැපෙනවා.